පුදුම ලෝකේ බලන්නාව සීලම දෙනාව සාදරයෙන් පිළිගන්නවා. අපි නිතරම වගේ කතා කරන්නේ විශාල සත්වයින් ගැන. ඒ නිසා ඔවුන් කතරම් භයානකයිද යන්න අපි බොහෝ විට දැනුවත්. ඇත්ත වශයෙන්ම වලසුන්, සිංහයින්, මෝරුන්, කිඹුලන්, මිනිමරු තල්මසුන් සහ අනෙකුත් දැවැන්ත සතුන් ඉතාමත්ම භයානකයි. නමුත් ඔබ දන්නවද ඔබේ ජීවිතේ කෙලවර කරන්න පවා පුළුවන් ඉතාමත් කුඩා සත්වයින් මේ ලෝකේ ජීවත් වෙනවා කියලා. විශේෂයෙන්ම කෘමීන් වගේ කුඩා සත්වයින්. ඇත්තම මිනිසාට විශාල හානියක් කරන්න පුළුවන් බොහෝ විට ජීවිතය පවා අහිමි කරන්න හැකියාව තිබෙන කෘමි සත්වයින් ඉන්නවා. බොහෝ විට ඔබ මේ සත්වයින් ගැන මීට කලින් අහලත් නැතුව ඇති. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඔබත් සමග තොරතුරු බෙදා ගන්න සූදානම් වෙන්නේ මේ ලෝකේ ජීවත් වෙන භයානකම කෘමි සත්වයින් කිහිපයක් ගැන. මොකද අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ ඔබ නොදන්නා දේවල්, ඔබ නොදන්න තොරතුරු ඔබේ දැනුම් ගබඩාවට එකතු කරන්න. මේ වීඩියෝ එක බලන ඔබ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරලා වීඩියෝ එක බලන්න පටන් ගමු. අංක 1 bullet ant බැලූ බැල්මට ඔබට හිතෙන්න පුළුවන් මේ කූඹියෙක් නේ කියලා. ඔව් කූඹියෙක් නක් තමයි. හැබැයි අපි එදිනදා දකින කූඹින්ට වඩා මොවුන් සම්පූර්ණයෙන්ම වෙනස්. අපි හොඳාකාරවම දන්නවා කූඹෙන්ගෙන් මිනිසාට අනතුරක් සිද්ධ වෙන්නේ බොහොම කලාතුරකින් කියලා. නමුත් මිනිසාගෙන් නම් දැනුවත් හෝ නොදැනුවත්ව කූඹින්ට විශාල වශයෙන් කරදර සිද්ධ වෙනවා. අන්න ඒ විදිහට කෝපාවිෂ්ඨ වුණු කූඹියෙක් දෂ්ට කිරීම විනෝදයක් නෙවෙයි. මේ තමයි බුලට් කූඹුවා. මේ දැවැන්ත කෘමියා බොහෝ විට දකින්න ලැබෙන්නේ නිකරගුවාවේ සහ පැරගුවේ වැසි වනාන්තරවල. ඔබ මේ රටවල වැසි වනාන්තරවල සංචාරය කරන්න කැමැත්තෙන් ඉන්නවා නම් මේ කෘමියාවත් හොඳින් මතක තියාගන්න. බුලට් කූඹුවන්ගේ දෂ්ට කිරීම සුළුෙන් තකන්න බෑ. ඔවුන්ගේ දෂ්ට කිරීම වෙඩි උණ්ඩයක් කනවා වගේ කියලයි දෂ්ට කිරීමට ලක්ුණ පුද්ගලින් නම් පවසන්නේ. එහෙම බලද්දි නම් බුලට් කුහුඹුවාගේ නම හරිම අර්ථවත්. වනාන්තරවල ජීවත් වන ගෝත්‍රකයන් පවසන ආකාරයට බුලට් කුහුඹුවෙකුගේ දෂ්ට කිරීම බඹරෙකුගේ හෝ මීමැස්සෙකුගේ වේදනාවට වඩා අඩුම වශයෙන් 30 ගුණයක් වේදනාකාරී බවයි. නිකමට හිතුවද මේ කුඩා කුහුඹියා මේ තරම් භයානකයි කියලා. අංක 2 බොට් ෆ්ලයි. බුලට් කුහුඹුවා වගේම බොට් ෆ්ලයිවත් වැඩි වශයෙන් දකින්න ලැබෙන්නේ දකුණු ඇමරිකාවේ වැසි වනාන්තරවලින්. හැබැයි මේ සත්වයින්ගේ වේදනාව නම් වනාන්තරයේ වගේ සුන්දර වෙන්නේ නැහැ. බොට්ෆ්ලයි මැස්සන් අතිශයින්ම භයානක වෙන්න හේතුව මේ කෘමියාට ශීරපායි සතුන්ගේ සහ මිනිසාගේ සමයට ජීවත් වීමේ හැකියාව තිබෙනවා. ඇත්ත වශයෙන්ම ඔබේ සමයටින් පණුවෙක් වගේ මේ කෘමියා ගමන් කරන අත්දැකීම නම් ඉතාමත්ම වේදනාකාරී දෙයක්. හැබැයි ප්‍රශ්නෙකට කියලා තියෙන්නේ බොට්ෆ්ලයි මැස්සා කීට අවදියේ දින 60ක් පමණ වර්ධනය වෙන්නේ ඉතා මන්දගාමීව. ඉන්පසුව කෙමෙන් කෙමෙන් වර්ධනය වී කෘමියෙක් බවට පත් වූ විටයි බොට්ෆ්ලයි ඔබේ ශරීරයෙන් ඉවතට යන්නේ. බොහෝ විට එතෙක් කල මෙහෙම කෘමියෙක් අපේ ශරීරයේ සමයට හිටියාද කියලාවත් අපිට දැනගන්න ලැබෙන්නේ නැහැ. හැබැයි කීටයන් ඔබේ සමට යටින් දිගු කාලයක් පැවතීම හේතුවෙන් ඔබේ සෞඛ්‍යයට බරපතල ආකාරයෙන් බලපෑම් එල්ල වෙන්න පුළුවන්. මේ වගේ අනතුරක් සිදු වෙන කලින් බොට් මැස්සෙකු තමා මත බිත්තර දැමීමට ඉඩ නොදීමයි තමාගේ ආරක්ෂාව වෙනුවෙන් කරන්න තියෙන එකම දේ වෙන්නේ. අංක 3 මැක්කන්. මිනිසුන්ටත් වඩා මැක්කන්ගෙන් බලපෑම් එල්ල වෙන්නේ බල්ලන්ට සහ අනෙකුත් සත්වයින්ට. නමුත් මෙතනින් කියවෙන්නේ නැහැ මිනිසුන්ට බලපෑමක් නොවන බව. ඔවුන් තවමත් අපිට තරමක් භයානක වෙන්න පුළුවන්. මේ කෘමි සතුන් බොහෝ විට හැඳින්වෙන්නේ ඔවුන්ගේ ධාරකයින්ගෙන් රුධිරය උරා බොන රුමින් කොට්ටාෂයක් කියලා. මැක්කන් දෂ්ට කළ විට සමේ කැසීම සහ රතු ලපයක් හෝ ගැටිත්තකින් වේදනාකාරී වෙනවා. ඔවුන් සාමාන්‍යයෙන් මිනිසුන්ගේ ඉන, වැලමිට සහ දනහිස වටා දෂ්ට කරන අතර ඔවුන්ගේ කටගැස්මෙන් ආසාදනයක් ඇති වෙනවා. බොහෝ නිවසියන් බල්ලන් පූසන් වගේ සත්වයින් හුරතලයට ඇති කරන්න පුරුදු වෙලා ඉන්න නිසා ඔවුන් මැක්කන් ගැන අවධානයෙන් ඉන්න එකයි වඩාත්ම ආරක්ෂාකාරී වෙන්නේ. අංක 4 මිනිමරු මීමැස්සා. කිලබි එහෙමත් නැත්නම් මිනිමරු මීමැස්සා යනුවෙන් හඳුන්වන මේ කෘමියා ලෝකයේ ඉන්න භයානකම සතෙක්. එක් මීමැස්සෙකුගේ දෂ්ට කිරීම වල ඇති විෂ මිනිසුන්ගේ ජීවිතේ තර්ජනයක් නොවුනත් මීමැස්සන් එකට එකතු වීම මිනිසුන්ගේ මරණයට හේතුවක් වෙන්න පුළුවන්. මිනිමරු මීමැස්සන්ගේ එක් ජනපදයක එහෙමත් නැත්නම් මීමැසි රොත්තක මීමැස්සන් 80,000ක් පමණ ඉන්න පුළුවන්. මේ වගේ වෙලාවක ඔවුන්ගේ ප්‍රහාරයට ගොදුරුනොත් නිසකවම එය භයානක සිතුවිල්ලක් පමණයි. මොකද ඔබ කොයිතරම් වේගෙන් දිව්වත් කිලෝමීටරයක පමණ දුරක් මිනිමරු මීමැස්සන්ට ඔබේ පිටුපසින් ඒමේ හැකියාව තිබෙනවා. ඒ වගේම ඔවුන් පහර දෙන්නත් පසුබට වෙන්නේ නැහැ. මේ නිසා හොඳම දේ මිනිමරු මීමැස්සන් ඉන්න ප්‍රදේශවලින් ඈත් වෙලා ඉන්න එක. මේ වන විටත් ඝාතක මීමැස්සන් විසින් මරණයට පත් කළ සංඛ්‍යාව මිනිසුන් දහසක් තරම් වෙනවා. මේ සංඛ්‍යාව තවත් වැඩි නොවි ඉලෙසින්ම පවතින කියලා අපි ප්‍රාර්ථනා කරමු. අංක 5 සිප ගැනීමේ කෘමියා.
සමහර විට මේ වගේ කෘමියක් ගැන ඔබ මීට කලින් දන්නේවත් නැතුව ඇති. කෘමි ලෝකේ ඉන්න තවත් භයානක ලේ උරා බොන කෘමියක් තමයි සිප ගැනීමේ කෘමිය නැතිනම් කිසිම් බග් කියලා කියන්නේ. නිදා සිටියේදී මිනිසුන්ගේ තොල් සපා කෑම නිසායි ඔවුන්ට මේ වගේ නමක් ලැබිලා තියෙන්නේ. භයානකම දේ වෙන්නේ සිප ගැනීමේ කෘමියාගෙන් ඇතිවන චාගස් කියන රෝගයේ හේතුවෙන් වසරකට මිනිසුන් දසදහසක් පමණ මරණයට පත් වීමයි. ආසාදන ස්ථානයේ ඉදිමීම, උණ, තෙහෙට්ටුව, සිරුරේ වේදනාව සහ ඇසිපිය ඉදිමීම වගේ රෝග ලක්ෂණ මගින් මෙවැනි කෘමියක් දෂ්ට කර ඇති බවට ඔබට දැනගන්න පුළුවන්. අංක 6 යෝධ ජපන් බඹරා. ජපනීස් ජයන්ට් හොනට් ප්‍රනමේ කෘමියා තමයි ලෝකයේ ඉන්න විශාලතම බඹරා වෙන්නේ. තවද මේ කෘමියාව ඒසියන් ජයන්ට් හොනට් නමිනුත් හඳුන්වන්න පුළුවන්. සෙන්ටිමීටර් 5.5ක් පමණ දිගු විය හැකි මේ බඹරා අනෙකුත් කෘමීන්ට වඩා තරමක් විශාල කෘමියෙක් කිව්වොත් හරි. මොවුන් ඉතාමත්ම භයානකයි යනුවෙන් හඳුන්වන්නේ මොවුන්ගේ දෂ්ට කිරීමෙන් අසාත්මිකතා ප්‍රතික්‍රියාවක් ඇති කරන අතර ඉතා කෙටි කාලයක් තුළ පටක දියවී යාමක් සිද්ධ වෙනවා. අන්න ඒ නිසාමයි ඒසියන් ජයන්ට් හොනට් කියන මේ බමරාට මර්ඩර් හොනට් එහෙමත් නැත්නම් මිනි මරු බමරා කියලා අන්වර්ථ නාමයක් ලැබිලා තියෙන්නේ. ආසියානු යෝධ බමරුන්ගේ ජනපදයක බමරුන් 700ක් පමණ ඉන්නවා. මොවුන්ගේ ප්‍රියතම විනෝදාංශය මීමැසි කීටෙන් ආහාරයට ගැනීම වන අතර අවශ්‍ය නම් විනාඩියක් ඇතුළත මීමැසන් 40ක් පමණ මරා දැමීමේ හැකියාවක් තිබෙනවා. ඇත්ත වශයෙන්ම බොහෝ ප්‍රමීණයන් හඳුන්වන්නේ යෝධ ජපන් බමරා ඉතාමත් කෝපාවිෂ්ට හා ආක්‍රමණශීලී කෘමියෙක් බවයි. අංක 7 මදුරුවා. භයානකම කෘමීන් කියන්නේ ඔබ කවදාවත්ම අසා නැති විදේශීය සත්වයින් පමණක්ම නෙවෙයි. අපිට හුරුපුරුදු අපි අසලින්ම ජීවත් වෙන මදුරුවා කියන්නේත් ලෝකේ ඉන්න භයානකම කෘමියෙක්. මොකද මදුරුවන් ලෝකේ පුරා වසරකට මිනිසුන් මිලියනයකගේ පමණ මරණවලට වග කියන්න ඕනි. මදුරුවන්ගෙන් වන සම්ප්‍රේෂණ එතෙක් මෙතෙක් යයි හඳුන්වන්නත් බෑ. නමුත් ඔවුන්ගෙන් ඇතිවන මාරාන්තිකම රෝගයක් ලෙසින් මැලේරියාව හඳුන්වා දෙන්න පුළුවන්. ඔවුන් මේ භයානක රෝගය තැනින් තැනට ගෙන යන අතර තවත් මිනිසුන්ට එය ලබා දෙන්නේ එන්නතක් ආකාරයටයි. සෑම වර්ෂයකම මැලේරියා රෝගීන් මිලියන 500ක් පමණ වාර්තා වන අතර මේ භයානක රෝගයේ හේතුවෙන් සෑම තප්පර 30කටම වරක් දරුවෙක් මිය යන බවයි වෛද්‍යවරුන් පවසන්නේ. ලංකාවැසියන් බොහෝ දෙනා දන්නා ඩෙංගු සහ කහවණු වගේ භයානක රෝගات සම්ප්‍රේෂණය කරන්නේ මදුරුවාම තමයි. ඉතින් ලෝකේ ඉන්න භයානකම කෘමියෙක් ලෙසින් මදුරුවාව හඳුන්වා දෙන එක මට සිද්ධ වුණ අතපසු වීමක් නොවන බව මට බොහෝ සෙයින් විශ්වාසයි. ඉතින් අද කතා කරපු මේ කෘමීන් පිළිබඳ ඔබේ අදහස මොකක්ද? අපිට පහලින් කමෙන්ට් කරන්න. මෙවැනි වීඩියෝ නරඹන්න channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ දාපු ගමන්ම නරඹන්න ඔයාලටත් පුළුවන්. මේ වගේම අලුත්ම අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් සියලුම දෙනාට සුබ දවසක්.